Next.js series එකේ අද අපි කතා කරන්න යන්නේ fonts ගැන. ඒතර අපි කොහොමද font එකක් දාන්නේ? අපේ app එකට අපි font එක වැඩ කරන්නේ කොහොමද? ඔන්න ඔය දේ ගොඩක් වටිනවා අපි web app එකක් අපි Next.js වලින් app එකක් හදද්දි. එහෙනම් අපි මේ දේ කොහොමද හරියටම කරන්නේ කියලා අපි අද මේ වීඩියෝ එකේ කතා කරමු. අයිබන් වගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ Next.js app එකත් එක්ක font කොහොමද වැඩ කටයුතු කරගන්නේ කියලා. right. අපි Next.js app එකක් install කරලා, ඒ කියන්නේ Next.js app එකක් create කරපු ගමන් by default ඒගොල්ලෝ font එකක් එක්ක තමයි අපිට දෙන්නේ. හරි. අපි බලමු demo එක. මම මෙතන තියෙනවා VS Code එක open කරලා අපි sample app එක මම මේක ඕපන් කරගන්න මේ app කියන ෆෝල්ඩර් එක. මෙතන ඒගොල්ලෝ දෙනවා layout.js කියලා ෆයිල් එකක්. මෙන්න මේ layout.js ෆයිල් එක මම ක්ලික් කරාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පළවෙනි ලයින් එකකින් එයාලා අපිට ෆොන්ට් එකක් ලබලා දෙනවා. කොහෙන්ද මේ ෆොන්ට් එක දෙන්නේ? Google ෆොන්ට් එකක්. ඔයාලට මතක ඇති මම Google ෆොන්ට් කොහොමද අපි වෙබ්සයිට් වලට එම්බෙඩ් කරන්නේ කියලා වෙනම වීඩියෝ එකක් කරා. දැන් මේ Next.js app එකේ අපිට ඒ වැඩ කටයුතු ටික කරගන්න ඕනේ නෑ. අපිට Google ෆොන්ට් එකට ගිහිල්ලා, ඒ කියන්නේ සයිට් එකට ගිහිල්ලා ඒ ලින්ක් අරගෙන එහෙම දේවල් මුකුත් අපිට කරන්න ඕනේ නෑ. Next.js කියන්නේ framework එකක්. එතකොට ඒකට by default මේ තියෙන Google fonts උත් add වෙලා තමයි එන්නේ. දැන් ඔයාලා මගෙන් අහන්න පුළුවන් ප්‍රශ්නේ තමයි ඇයි මේ Google fonts උත් Next.js එකටත් add වෙලා එන්නේ? හරි. මම කියන්න සරල උදාහරණයක්. ඕගොල්ලෝ වෙබ්සයිට් එකට ගියාම ඕගොල්ලෝ මොකක් හරි වෙබ්සයිට් එකට යනවා. හරිද? මුලින් මේ වෙබ්සයිට් එක ලෝඩ් වෙන ෆොන්ට් එක තියෙනවනේ. ඒ ෆොන්ට් එක තප්පරය 2කින් 3කින් පස්සේ ෆොන්ට් එක තව ෆොන්ට් එකකට මාරු වෙනවා. ඒ කියන්නේ ඇත්තට මේ වෙබ්සයිට් එක හදපු ෆොන්ට් එකට මාරු වුණා. මුලින්ම පෙන්වන්නේ ඔයාගේ මැෂින් එකේ ඉන්ස්ටෝල් වෙලා තියෙන by default මොකක් හරි ෆොන්ට් එකක්. ඊට පස්සේ තප්පරය 2ක් 3ක් ගියාම ඇත්ත වෙබ්සයිට් එක හදලා තියෙන ෆොන්ට් එක තමයි ඔයාට පෙන්වන්නේ. ඒ කියන්නේ මොකද්ද වෙලා තියෙන්නේ? ඒ වෙබ්සයිට් එක ඇතුළම අරන් තියෙන Google font එකක්. ඒතර ඒ Google font එක ඔයාගේ මැෂින් එකේ browser එකට එන්න download කරගන්න ඕනේ. ඒ යන තප්පර ගාන ඔයාගේ network speed එකත් බලපානවා. ඒතර ඒ තප්පර ගාන ගියන් පස්සේ තමයි ඒ වැඩේ වෙන්නේ. දැන් බලන්න ඊතර තප්පර ගානක් ඔයාට යනවා ඒ වැඩේ වෙන්න. දැන් බලන්න ඔයා ඒ හදන app එක Next.js app එකේ Google fonts උත් inbuilt තියෙනවා නම් ආපහු ඔයාගේ app එක යන්න ඕනද Google site එකට? ආයෙ download කරගන්න ඕනද? නෑ. එතකොට ඒ තප්පර ගානත් ඔයාට ආපහු හම්බ වෙනවා. ඒ කියන්නේ ඔය ඒ තප්පර ගාන යන්නේ නැහැ. user site එක load කරපු ගමන්ම site එකේ ඔයාට ඕන කරන ඔයා හදපු font එක එතන තියෙනවා. ඒතර ඒක සෑහෙන වටිනවා. right. දැන් ඊළඟට අපි බලමු මෙන්න මේ app එක. මම මේ open කරා layout.js ෆයිල් එක. ඒකේ තියෙනවා මෙන්න මේ inter කියන font එක. ඒක ගන්නේ next/font/google font එක. right. මම මේක right click කරනවා. මෙන්න මේ home page කියන text එක. right click කරලා inspect කරනවා. මම මේක පොඩ්ඩක් resize කරගන්නම්. resize කරලා මෙන්න මේ h1 tag එක මම inspect කරගන්නම්කෝ. අපි බලමු මේ import එක කොහොමද වැඩේ වෙලා තියෙන්නේ කියලා. h1 එක නා මම මෙතන inspect කරනවා. පල්ලහැට යනවා. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන්ද inter කියලා font එකක් තියෙනවා මෙහෙම තව values වගේකුත් තියෙනවා comma inter fallback. fallback කියන්නේ මොකද්ද? fallback කියන්නේ හදිසියෙදිවත් මේක ආවේ නැත්තම් මේට සමානම තව font එකක් ලෝඩ් කරගෙන තියාගන්න. මොකද එතකොට ඒ හදිසියෙදිවත් මේ ෆොන්ට් එක පොඩ්ඩක් ස්විච් වෙන්න මොකක් හරි වුණා හරි වුණොත් මෙන්න මේ ෆෝල් බෑක් එක පෙන්වන්න. හරියටම ආවොත් මේක පෙන්වන්න. ඒ කියන්නේ මේට සමාන තව ෆොන්ට් එකක් මෙතන තියෙනවා. ඒක තමයි මේ ෆෝල් බෑක් කියන්නේ. හදිසියෙදිවත් මේකේ පොඩි ප්‍රශ්නයක් ආවොත් එයා තව එකක් රෙඩි පිට තියාගන්නවා. එහෙම හිතන්නකෝ. රෙඩි පිට තියාගන්න ෆොන්ට් එක. ඒක තමයි මේ ෆෝල් බෑක් කියන්නේ. හරි. දැන් මේ වගේ දෙයක් කරගත්තා. ඒකට තමයි Next.js එකේ තියෙන හොඳකම කියන්නේ. මොකද ඒක ඔප්ටිමයිස් කරගන්නවා ඒ තරමට. හදිසියෙදිවත් ෆොන්ට් එක ආවේ නැත්නම් තව ෆොන්ට් එකක් ෆෝල් බෑක් රෙඩි පිට තියාගන්න. හැබැයි ඒක කම්ප්ලීට්ලි ඩිෆරන්ට් ෆොන්ට් එකක් නෙමෙයි. ඒක ඒ ඉන්ටර් කියන ෆොන්ට් එක වගේම ෆොන්ට් එකක්. ඒක තමයි මේ fall back කියන ෆොන්ට් එකක් කියලා මෙතන තියෙන්නේ. දැන් අපි බලමු Next.js app එකක් create කරපු ගමන්ම අපිට මේ විදිහේ layout.js ෆයිල් එකක් දෙන්නේ. ඒකේ by default මෙන්න මේ inter කියන ෆොන්ට් එක තියෙනවා. දැන් Next.js creatorsලා Next.js හදපු කට්ටිය කියනවා අපි
ෆොන්ට් පාවිච්චි කරනවා නම් හරිද ඒවා ඔප්ටිමයිස් වෙච්ච ෆොන්ට් පාවිච්චි කරන්න කියලා. එතකොට මේක ඔප්ටිමයිස් වෙච්ච ෆොන්ට් එකක්. තව මොනවද ඔප්ටිමයිස් ෆොන්ට් තියෙන්නේ? අපි දන්නේ නැහැනේ මොනවද ඔප්ටිමයිස් අපිට කටපාඩම් නැහැ. හරි. එහෙනම් ඒව අපිට හොයාගන්න පුළුවන් ලේසිම විදිහක් තියෙනවා. ඒ තමයි fonts.google/variable fonts. මෙන්න මේ URL එක. මම මේක දාන්නම් කමෙන්ට් එකක් විදිහට. ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඒ ඔක්කොම ෆුල් ලිස්ට් එකම මේකේ තියෙනවා සෑහෙන්න fonts ಜಾති ටිකක්. හරිද? මේකේ අපි බැලුවොත් සර්ච් කරොත් inter කියලා ඕගලන්ට බලා ගන්න පුළුවන් ඒ font එක මෙතන තියෙනවා. ඒ කියන්නේ මේක variable font එකක්. හරිද? එතකොට මට කරන්න තියෙන්නේ මොකද්ද? මෙන්න මේ ෆොන්ට් එක අපිට යූස් කරන්න පුළුවන්. දැන් මේක ඔල්රෙඩි තියෙනවා. හරිද? දැන් අපි පොඩ්ඩක් බලමු කෝඩ් එක දිහාව. මෙන්න මේ කෝඩ් එකේ තියෙනවා inter කියලා. ඒතර මේකම තමයි මෙතන තියෙන්නේ. දැන් මේ මුකුත් අපි ලියපු ඒවා නෙමෙයි. මේ වෙවිලා Next.js app එක ක්‍රියේට් කරපු ගමන්ම අපිට දෙන ටෙක්ස්ට් එක. ඒතර අපිට මොනවද මේකේ වෙනස් කරන්න තියෙන්නේ? හරි. දැන් අපිට පුළුවන් අහන්න පුළුවන් දේ තමයි මට තියෙනවා ෆොන්ට් එකක්. ඒ ෆොන්ට් එක මට මේකට දාන්න ඕනේ. ඒකනේ අපිට වෙන්න ඕනේ. right. අපි බලමු හොඳ ෆොන්ට් එකක්. මේකේ තියෙනවා Open Sans කියලා. Open Sans. මෙන්න මේ ෆොන්ට් එක. මේකේ තිබ්බ ෆොන්ට් එකක්. මම මේක යූස් කරනවා. හිතන්න මම මේක යූස් කරනවා කියලා Open Sans. දැන් මම මෙතන inter කියලානේ තියෙන්නේ. මම මේක මකනවා. මකලා මම පොඩ්ඩක් control space ගහපු ගාම මේගොල්ලන්ගේ තියෙන ඔක්කොම ෆොන්ට් ටික මෙතන තියෙනවා. නමුත් මට මේ ෆොන්ට් එක හොය හොය ඉන්න බෑ. මම කෙලින්ම දානවා open කියලා ලියන ගමන්ම මට දෙනවා open sans. දැන් වැඩි තියෙන මේක වචන දෙකක් තියෙනවා. එතකොට underscore එකක් තියෙනවා මේ දෙන්න මැද්දේ. open sans මැද්දේ. එතකොට මේ underscore එකක් තමයි එක තමයි මෙයා එන්නේ. දැන් මෙතන underscore නෑ. නමුත් අපි මේක import කරද්දී underscore එකක් එක නැත්තම් ඒක වැරදිනේ නැත්තම් ස්පේස් එකක් එක්කවම වචන දෙකක් වෙනවනේ ඒ නිසා තමයි මේක underscore එකක් තියෙන්නේ. ඒතර මෙයාව copy කරලා මම මෙතන මේ inter කියන තැනේ paste කරනවා. ඊට පස්සේ මෙතන තියෙන simple i අකුරක්නේ මම මෙතන open sans කියලාම ලියන්නම්. හරිද? මේක copy කරලා මෙන්න මේ simple i තියෙන තැනට paste කරනවා. ඔච්චරයි. ඔය ටික විතරයි කරන්න තියෙන්නේ. මම මේක දැන් save කරනවා. සේව් කරලා මම ආපහු යන්නම් create next tab. දැක්කද අර font එකට වඩා තව font එකක් තමයි මෙතන පෙන්නලා තියෙන්නේ. දැන් මම මේක right click කරලා inspect කරන්න. inspect කරලා අපි බැලුවොත් h1 tag එක පල්ලෙහාට ගියාම ඕගලන්ට බලා ගන්න පුළුවන් open sans font එකක් තියෙනවා. ඒකේ fallback එකක් තියෙනවා. හරි. දැන් ඊළඟට ඕගොල්ලෝ අහන්න පුළුවන් ප්‍රශ්නේ තමයි අපිට variable font එකක්ද මේකද අපි දන්නේ නැහැ. designer වට හදලා දුන්නේ poppins දාලා. දැන් මම බැලුවොත් මේකේ poppins තියෙනවද කියලා. poppins කියන ෆොන්ට් එකත් ගොඩක් ප්‍රසිද්ධ ෆොන්ට් එකක්. ඒතර ඒක මේකේ නෑ. එතකොට මම කොහොමද poppins කියන ෆොන්ට් එක ගේන්නේ? right. දැන් මම මෙතන බැලුවොත් poppins කියලා ලියලා එයත් මෙතන ඉන්නවා. හරිද? ඒ කියන්නේ variable font විතරක් නෙමෙයි මේ font Google package එකේ තියෙන්නේ. හැමදේම තියෙනවා. හැබැයි ඒගොල්ලෝ අපිට recommend කරනවා optimize වෙච්ච variable font විතරක් පාවිච්චි කරන්න කියලා. නමුත් එහෙම නෙමෙයි. අපිට මේ designer අපිට design කරලා දුන්නොත් mockup එකේ poppins දාලා අපි poppins එක පාවිච්චි කරන්න ඕනේ. එහෙනම් අපි බලමු poppins දාලා කොහොමද මේක කරන්න කියලා. මම මුලින්ම මේ app එක මම පොඩ්ඩක් මේක resize කරගන්න හරි තැනට හරි. දැන් මම මෙතන poppins තියෙන්නේ. මම මෙතන poppins කියලා මෙතනට copy paste කරගත්තා. මෙතනටත් මම දානවා simple p අකුර දාලා poppins කියලා ලියන්නම්. ඒකම මම මෙතනටත් දාන්න. මම මේක save කරන්න. save කරපු ගාම ඔන්න මට error එකක් දෙනවා. ඇයි මේ error එක? මොකද්ද මේ error එක? මුලින්ම අපි කියමු. missing weight for font poppins. මෙන්න මේ available weights ටිකක් තියෙනවා. මේ මොකක්ද මේ weights කියන්නේ? font weight එක. මතකද bold ඒ වගේ තියන්නේ අපි font weight එක. ඒකට අපිට ඉලක්කම් වලින් දෙන්නත් පුළුවන්. ඒකට දෙන්න පුළුවන් ඉලක්කම් තමයි 100 200 මේ 100 කියන්නේ මොකද්ද? හරි කෙට්ටු. ඒ කියන්නේ එහෙන thin font එකක්. ටික large වෙනගෙන font weight එක bold ඒ තැනට වෙනකම්ම තමයි මේ තියෙන්නේ. මේ අඩුම මේ thin එක මේ තමයි සෑහෙන්න මහත font එක. මේ 900 කියන්නේ ඒක. එතකොට මේක array එකක් විදිහට තමයි අපිට මේක දාන්න වෙන්නේ. එතකොට මම මෙතන මේ poppins කියලා වරහණක් තියෙනවා නේද? මෙන්න මෙතනට පස්සේ මෙන්න මේ subset එකට පස්සේ මම දානවා weight කියලා. weight කියලා දාලා කෝලන් එකක් දාලා array එකක් විදිහට මම දාන්නම් 100 කියලා මම save කරන්න.
සේව් කරපු ගාම ඕගොල්ලන්ට බලන්න පුළුවන් මම මේක රීෆ්‍රෙෂ් කරන හරි. මෙන්න දැක්කද ෆොන්ට් එක පොපින්ස් වුණා. හැබැයි මම මෙතනට අපි 700 වගේ දුන්නොත් එතකොට ඒ ෆොන්ට් එක ඔන්න ටිකක් බෝල්ඩ් වෙලා ආවා. දැන් මම මෙතනට 100 එතනින් ගියාම මට තව එකෙක් දාන්න ඕන. කමා දාලා මේක ඇරේ එකක් විදියට තමයි දාන්නේ. එතකොට මම 200 හරිද? අපි තුමු තව 400 කමා ඩබල් කෝට්ස් ඇතුලේ දාන්නේ ඒ සිංගල් කෝට්ස්. ඒක ප්‍රශ්න නැහැ ඩබල් වුණත් කමක් නැහැ. ඊට පස්සේ 600 දැන් මම රීෆ්‍රෙෂ් කරා. හරි. මට මේ විදියට ඇරේ එකක් ඇතුලේ දාන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඊළඟට දැන් මේ ඇවිල්ලා පොපින්ස් ෆොන්ට් එක දාපු විදිහ. right. දැන් ඊළඟට ඔයගලන්ට හිතන්න පුළුවන් නේද ඉස්සල්ලා තිබ්බේ int මුලින් බලමු මේක ඉන්ස්පෙක්ට් කරලා. හරිද? ඉන්ස්පෙක්ට් කරමු. මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියලාත් බලමු. මම මේක h1 tag එක සිලෙක්ට් කරලා තියෙන මෙන්න පොපින්ස් fallback සම්පූර්ණයෙන්ම වැඩේ හරි. අපිට ඕන කරන ෆොන්ට් එක තමයි මේ පෙන්නලා තියෙන්නේ. මේ h1 tag එකක් නේ මෙතන දාලා තියෙන්නේ. මම page.js එකට ගිහිල්ලා paragraph එකකුත් දාන්න. lorem ipsum එකකුත් තියන්න. ඔන්න lorem ipsum එක දාපු ගාම දැන් ඕගලන්ට පේනවා මේ ටෙක්ස්ට් එක bold. ඇයි මේක h1 එකක් නිසා මේ ෆොන්ට් එක පොඩ්ඩක් අඩු ෆොන්ට් එකකින් දෙන්නේ. මොකද layout එකේ මම array එකක් යවපු නිසා. එතකොට එයා මේකේ 200 හරි 100 හරි ගන්නවාට වෙනස් කරගන්න ඕන නම් ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන් CSS වලින්. හරි. එතකොට ඒ ටික හරි. දැන් හරි ඊළඟට මට ඕගලන්ට දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මම මුලින්ම තිබ්බ int කියන ෆොන්ට් එකම දාන්න. int. හරිද? මෙතන int කියලා තිබ්බොත් දැන් මේ weight එක යවන්නේ නැහනේ. හැබැයි මම මේ int කියන එක මම මෙතනට දාන්නම්. මෙතන දාලා මෙතන int කියලා ලියන්නම්. මෙතනත් int කියලා ලියන්නම්. හරි. මෙතන මම දානවා weight කියලා. හැබැයි by default එතනට දෙන්නේ variable කියලා. මේක තමයි by default එක පාස් කරන්නේ. variable කියලා. දැන් මම වෙන නමක් දැම්ම ගාම error එකක් දෙයි. හරි එහෙම එකක් නැහැ. unknown weight. හරිද? variable කියන එක තමයි එයා by default යවන්නේ. ඉතින් මේක ලියන්න ඕනේ නැහැ. පොඩ්ඩක් මම මේක refresh කරන්න. හරි. මේක මම මැකුවත් ප්‍රශ්නයක් නැහැ. මොකද by default weight එක variable. හරිද? එක variable එක කිසි වෙනසක් නැහැ. වෙනවා කිසිම අවුලක් නැතුව මේක පෙන්නනවා. open sans කිව්වහම ඒක variable font එකක්. ඒකත් ප්‍රශ්නයක් නැහැ මට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් variable font එකක් නැති poppins වගේ site font එකක් අපි use කරනවා නම් අපි use කරන ක්‍රමේ තමයි මම ඉස්සල්ලා පෙන්නුවේ. එතකොට ඒක මම පෙන්නන්නම් පොඩ්ඩක් undo කරන්නම්. හරි. දැන් අපිට තියෙනවා poppins කියන එක. එතකොට මේ poppins කියන එක පාවිච්චි කරනවා නම් අපිට කරන්න තියෙන්නේ මෙතන poppins කියන එක ගෙනාවා. ඊට පස්සේ poppins මෙතනම තියෙනවා මේ font එකම තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන variable එකක් හදලා තිනවා. ඒක .class name. හරිද? මේ .class name කියන්නේ මොකක්ද? මුලින් මේකත් බලමු. body එක ඇතුලේ තමයි මෙතන තියෙන්නේ. මේ class name කියන්නේ CSS class එකක්. දැන් මම මේක right click කරලා inspect කරපුවාම අපි දැන් බලමු මෙන්න මේ අන්තිම line එක තමයි අපිට බලා ගන්න තියෙන්නේ. මොකක්ද මේ කතාව කියලා. මම මේක බැලුවොත් body කියන tag එක select කරාම මේ body එකේ තියෙනවා .class name කියලා. හරිද? මොකද්ද මේ? මෙතන තියෙනවා layout CSS එක. මම මේක right click කරලා open new tab. මෙන්න මෙතන තියෙනවා අපිට layout CSS කියන්නේ මේ අපි හදපු එකක් නෙමෙයි. මේක තියෙන්නේ අර underscore next එක ඇතුලේ. මොකද මේ run time එකේනේ මේක වෙන්නේ. මේ බලන්න මේ URL එක underscore next static slash අන්නේ තැනකින් එන්නේ. කොහෙද මේක තියෙන්නේ? මේක තියෙන්නේ මෙන්න මේ next fold එක ඇතුලේ. static වල ඇතුලේ. හරිද? ඉතින් ඒක අපිට වැඩක් නැහැ. මේ generate වෙච්ච CSS එක. මේ CSS එකේ පල්ලැහැ තියෙනවා අපිට ඕන කරන ඔක්කොම font ටික. මේ add font face අපේ CSS එකේ. මේක තිබ්බොත් අපිට ලේසියෙන්ම අපේ font එක use කරන්න පුළුවන්. හරිද? ඒ නිසා තමයි body එකට මේක දාන්නේ. හරිද? එතකොට body එකේ තිබ්බ ගමම්ම h1 ටත් එයා අයිති වෙනවා. මේක inherit වෙනවා. මේ තියෙන inherit වෙනවා body එකේ ඉඳන්. එතකොට මේක inherit වෙනවා හැම tag එකටම. ඒක තමයි මෙතන වෙලා තියෙන්නේ. ඒ inherit වෙලා තියෙනවා body එකට දාපු ඔක්කොම font ටික. හරි. මේක තමයි මෙතන තියෙන්නේ. inherited from body. එතකොට inherit වෙලා තියෙනවා කියන්නේ එයාගේ font එක කෙලින්ම h1 ට යනවා. ඊට පස්සේ paragraph ගත්තාම එයාටත් යනවා. දැක්කද මේ paragraph එක? මගේ මේ lorem ipsum එක. එයාටත් ඒක inherit වෙලා තියෙනවා. අන්නේ නිසා තමයි පොදු ස්ථානයක් අපි හොයාගෙන අපි මේ දාලා තියෙන්නේ මෙන්න මේ body එක. පොදු ස්ථානය කියන්නේ මෙන්න මෙතන. මේක දාපු ගාම එයාගේ තියෙන ඔක්කොම children. children කියන්නේ කවුද?
page.js එකේ ඉන්න elements ටික. ඒ ඔක්කොම child elements ඒ හැමෝටම ඒ ටික යනවා. හරිද? ඒක තමයි මේ කරලා තියෙන්නේ. හරි. ඉතින් මේ ටික තමයි මට ඕගලන්ට ඕන උනේ font සම්බන්ධව සම්පූර්ණයෙන්ම ඕගලන්ට කියන්න. අපි use කරන්න කියලා කියන්නේ Next.js එකෙන් variable fonts. හැබැයි designer ඒ variable font එකක් නැතුව එයා ලස්සන font එකක් එයා අපිට දුන්නොත් ඒතර ඒ font එකක් තියෙනවා. මොකද Google එකේ තියෙනවා නැති font එකක් නැහැ. ඉතින් ඒ font එකත් කොහොමද අපි ඒවයි පාවිච්චි කරන්නේ? මෙන්න මේ weight එකක් අනිවාර්යෙන් යවන්න ඕනේ. ඒක array එකක්. ඒ array එකක් විදිහට තමයි යවන්න ඕනේ. අන්න ඒක හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ Next.js එක ෆොන්ට් ඕගොල්ලෝ පාවිච්චි කරනවා නම්. හරි. එහෙනම් මේ ටික තමයි මට ඕන උනේ ඕගොල්ලන්ට කියලා දෙන්න ෆොන්ට් සම්බන්ධව වැඩ කරද්දි මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න, යාළුවෝ අතරේ share කරගන්න, comment එකක් දාන්න ඕගොල්ලන්ට මේ සම්බන්ධව ඕනම දෙයක් මම හැමදේම ඕගොල්ලන්ට reply එකක් දාන්නම්. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජයවා. cheers අපි ගියා.